අද අපි ටිකක් යනවා මගේ කාර් එකයි යාළුවාගේ කාර් එකයි පොඩ්ඩක් වොෂ් එකකට දාන්න. ඉතින් ඒක ඔයාලට පොඩි අත්දැකීමක් දෙන්න හිතුවා. ඉතින් මගේ කාර් එක තියෙන පාකින් එකේ එතනට ගිහිල්ලා මගේ කාර් එකත් අරගෙන අපි යමු කාර් වොෂ් එකට. ඉතින් guys මේ තියෙන වාහන දෙක අද මේ දෙක තමයි හොදන්න යන්නේ. යාළුවාගේ වාහනේ මෙතන තියෙනවා. මගේ වාහනේ මෙතන තියෙනවා. ඉතින් අපි බලමු වාහන දෙක හේදුවට පස්සේ මොනවා වගේ තියෙන්නේ කියලා. මේ පේනන් සේරම නිකන් මඩ වලින් පිරලා තියෙන්නේ. එහෙනම් අපි එතනට ගිහිල්ලා බලමු වාහනේ හොදලා මොනවා වගේ තත්යකට ගන්න පුළුවන්ද කියලා. එහෙනම් අපි කාර් වොෂ් එකේදී හම්බෙමු. ඉතින් guys දැන් අපි කාර් වොෂ් එකට ඇවිල්ලා තියෙන්නේ. මුලින්ම යාළුවාගේ වාහනේ කාර් වොෂ් එකට දාලා ඊට පස්සේ මගේ වාහනේ එහා පැත්තෙන් තියෙනවා. ඊට පස්සේ මේක කාර් වොෂ් එකට දානවා. දැන් යාළුවාගේ කාර් එක දාන්න යන්නේ. මේ තියෙන්නේ යාළුවාගේ වාහනේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වාහනේ කාර් වොෂ් එකට දාපුවහම මොනවා වගේද කියලා. මේක අපි අතින් හොදන්න තියෙන්නේ. යෙන් 500ක් වගේ මුදලක් දීලා අපිට අතින් හොදන්න දෙන්නේ. ඉතින් ඔන්න දැන් යාළුවා කාර් එක දාන්න යන්නේ. අපි ඒක බලමු. මෙයාගේ කාර් වොෂ් එකක් ජපානයේ. ඉතින් ඔයාලට පේනවා මෙතන තියෙනවා එක එක ඔප්ෂන් තෝරන්න තියෙනවා. මෙතන ලියලා තියෙනවා මේ සේරම ඔප්ෂන් මොන වගේ දේවල් තියෙනවා කියලා. මේක එක කෝස් තියෙන්නේ. ඉතින් 1 2 3 කියලා එල්ලලා මෙතන නම්බර්ස් වලින් දාලා තියෙනවා. මෙතන දාලා තියෙනවා යෙන් කීයක්ද විනාඩි කීයක්ද කියලා දාලා තියෙනවා. ඉතින් මේ එක කෝස් තියෙනවා. ඉතින් අපි නිතරම ආවම කරන්නේ මෙන්න මේ පළවෙනි කෝස් එක තමයි යෙන් 500යි විනාඩි 13ක් තියෙනවා. එතකොට මෙන්න මේ ඔප්ෂන් ටික තියෙනවා. ඉතින් මේ වගේ තමයි මෙතනට yen 100ක් yen 500ක් විතරයි දාන්න පුළුවන්. පොළ දාන්න බෑ. ඒ කියන්නේ සෙන් එකක් වගේ දාන්න බෑ මේවට. මේ වගේ තමයි තියෙන්නේ. මෙතනින් බටන් එක ප්‍රෙස් කරාට පස්සේ මෙතන තියෙනවා මේ වගේ ගන් එකක් තියෙනවා. ඉතින් මේ ගන් එකෙන් අපිට වාහනේ හොදන්නයි තියෙන්නේ. ඒ යාළුවාගේ වාහනේ මෙතන තියෙනවා. මුලින්ම අපි මේකේ ටයර් ටික හොද ගන්න යන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. මේ වගේ තමයි ඉතින් guys මේ වාහනේ මේ Prius 30ක්. ඉතින් මේක යාළුවා මේ ළඟදි ගත්තේ. සාමාන්‍යයෙන් මං හිතන්නේ මේක යාළුවා ගන්න ඇත්තේ කීයක්ද බං කොළ? 45ක්. කොළ 45ක්. ඉතින් කොළ 45ක් කියන්නේ ජපානයෙන් නම් ලොකු මුදලක් නෙවෙයි වුණාට ලංකාවේ මුදලින් බැලුවොත් එහෙම කීයක් විතර වෙයිද? ලක්ෂ 9ක් විතර නේ? 9ක් විතර කිට්ටු වෙනවා. ඉතින් ලක්ෂ 9කට මෙයාගේ ප්‍රියස් එකක් ලංකාවේ ගන්න තියා හිතන්නත් බෑ. ඔයාලට පේනවනේ. වගේ තමයි. අපි ඊළඟට මගේ වාහනේත් මෙතනට දාලා හොදන එක බලමු.
බෑ. ඉතින් මුලින්ම ටයර් ටික හොදන්න හින්දා වතුර බකට්ටයක් අරගෙන ටයර් ටික හොදන්න ඕනේ. මේක ඇවිල්ලා මේ සාමාන්‍යයෙන් බා ෂැම්පූ එක දාලා හොදපුවාම තමයි මේ නැත්තම් වෙලාවම අදිනවා. කට් කරනවා. අවුලන්නේ. මේක ඇවිල්ලා නිකන් normal බ්ලොග් එක නෙමෙයි මගේ. ඇති. ඔයාලා අද මේ දැක්කේ ජපානයේ කාවෝෂ් එකක්. ඉතින් ජපානයට ඇවිල්ලා ඔයාලත් වාහනයක් අරගත්තාම මේ වගේ තමයි වාහනයක් හොදන්න වෙන්නේ. ඉතින් මමයි යාළුවයි අද ආවා වාහනේ පොඩ්ඩක් හොදගන්න. ඉතින් ඒකේ අත්දැකීම ඔයාලට එක්ක බෙදා ගන්න හිතුවා. එහෙමනම් මේ වගේ ජපානය ගැන දැනගන්න, ජපානයේ සුන්දරත්වය විඳින්න මගේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවන්ටත් බලන්න share කරන්න. ජය වේවා. ඉතින් guys තවත් දවසකින් හමු වෙන බලාපොරොත්තුෙන් අපි මෙතන නවතිනවා.